මං සාමාන්‍යයෙන් මගේ ෆොටෝස් එඩිට් කරන්න යූස් කරන්නේ Adobe Photoshop කියන ඇප්ලිකේෂන් එක. ඉතින් සොෆ්ට්වෙයාර් එකක් වෙනුවෙන් සල්ලි ගෙවන එක ඇත්තටම ගොඩක් අපරාධයක්. ඒ හින්දා මං තීරණය කරා මගේ ෆොටෝස් එඩිට් කරන්නත් ෆ්‍රී ඇප්ලිකේෂන්ස් යූස් කරන්න. ඉතින් අද කතා කරන්නේ ෆොටෝ එඩිටර් එකක් වෙනුවෙන් සල්ලි වියදම් නොකර ෆ්‍රී එඩිට් කරන්න තියෙන හොඳම ෆොටෝ එඩිටර්ස් 5ක් ගැන. ඉතින් සොෆ්ට්වෙයාර් එකක් වෙනුවෙන් නිකම් බොරුවට මුදල් නාස්ති කරන්නේ නැතුව ඔයාටත් පුළුවන්කම තියෙනවා මේ ෆොටෝ එඩිටර් එකක් මෙන්න මේ විදිහට ෆ්‍රී පර්චේස් කරලා ඉවර වෙලා ආගේ ෆොටෝස් ටික එඩිට් කරගන්න. ඒ වගේම ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වෙනවා ක්‍රැක් කරපු සොෆ්ට්වෙයාර්ස් භාවිතා කරන්න. A few moments later. ඉතින් ඒකත් හොඳ නෑනේ. ඇත්තට මේක හොඳ වැඩක් නෙවෙයිනේ. ඒ හින්දා අද කතා කරමු ෆ්‍රී එඩිට් කරන්න තියෙන ඇප්ලිකේෂන්ස් 5ක් ගැන. ඉතින් අපි පළවෙනියටම කතා කරන්න යන්නේ Photoshop එක වගේම ඇප්ලිකේෂන් එකක් ගැන. මේක තමයි GIMP කියලා හඳුන්වන්නේ. ඉතින් GIMP ගැන කරපු ෆුල් ටියුටෝරියල් එක ආට මේ උඩ දැන් ප්ලේ වෙන කාඩ් එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ප්ලේ වෙන්නේ නැහැ නේද? එහෙනම් ඊළඟට ප්ලේ වෙන කාඩ් එකෙන් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට මේ GIMP කියන ඇප්ලිකේෂන් එක කම්ප්ලීට්ලි ෆ්‍රී ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් GIMP කියන ඇප්ලිකේෂන් එක Windows වලට වගේම Linux සහ Mac OS එකටත් මේක රිලීස් කරලා තියෙනවා version එකක්. ඉතින් මේකෙන් professional color grade ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ෆොටෝ එක background එක remove කරන්න එහෙමත් නැත්නම් ඔයාගේ background එක අයින් කරලා වෙන background එකක් attach කරන්න object එකක් remove කරගන්න select කරලා ඉවරලා thumbnail එකක් design කරන්න selection එකක් ඇඳලා එක් කොටසක් අයින් කරන්න මේ වගේ ගොඩක් ಜಾති Photoshop එකට ආසන්න විදිහටම මේ GIMP කියන application එකෙන් edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මගේ කලින් videos follow කරපු කෙනෙක් නම් මතක ඇති GIMP application එක ගැන මම කලිනුත් කතා කරා. දෙවනියට කතා කරන්නේ මොකක් ගැනද? A few moments later. දෙවනියට කතා කරන්නේ ෆොටෝපියා කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මේක වෙබ්සයිට් එකක් සොෆ්ට්වෙයාර් එකක් නෙවෙයි. ඉතින් ඒක කියලා ප්‍රශ්නයක් නැහැ. වෙබ්සයිට් එකක් වුණාට මේක ඔයාලට Android වල පවා යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ photopia.com කියන වෙබ්සයිට් එකට ගියාට පස්සේ කෙලින්ම ඔයාලට ඕපන් වෙනවා මේ ෆොටෝපියා කියන වෙබ්සයිට් එක. ඒ කියන්නේ එඩිටර් එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා new project කියලා icon එකක්. ඒක ක්ලික් කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලට කැමති විදිහක new project එකක් create කරලා ආගේ thumbnails එතකොට ආගේ photos වලට අවශ්‍ය කරන background remove කරන ඒවා මේ වගේ ಜಾති ටික ඔයාලට ලේසියෙන්ම මේකෙන් කරගැනීමේ හැකියාව තියෙනවා photopia.com කියන වෙබ්සයිට් එක හරහා. ඉතින් මේකෙන් ඔයාලට save කරගන්න පුළුවන් PDF වගේ formats වලින් පවා ඒ වගේම ඔයාලට PSD format එකකින් මේකේ file save කිරීමේ අවස්ථාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඔයාලට වෙබ්සයිට් එකට ගියොත් බලා ගන්න පුළුවන් වෙනවා පල්ලෙහැම මේ විදිහට එයාලගේ මේ ෆෝමැට්ස් ටික මෙයාලා වෙනමම ඒක ටාගට් කරලා වෙනම අයිකන්ස් විදිහට මේක දාලා තියෙනවා. ඊළඟට අපි කතා කරන්න යන්නේ Krita කියන ඇප්ලිකේෂන් එක ගැන. Wait a minute. Who are you? ඉතින් Krita කියන්නේ ඇනිමේෂන් හදන්න වගේ ಜಾති වලටත් භාවිතා කරන ඇප්ලිකේෂන් එකක්. ඉතින් ඔයා ඇනිමේෂන් වගේ දේවල් හදන කෙනෙක් නම් ඒකට යූස් කරන ෆ්‍රී සොෆ්ට්වෙයාර්ස් නම් ඔයා ගොඩක් දුරට මේ Krita ගැන අවබෝධයක් ඇති. ඉතින් Krita දැන් ඔයාට available වෙනවා Microsoft Store එකෙනුත්. ඔයාට පුළුවන් Microsoft Store එක යූස් කරලත් මේක download කරගන්න. ඉතින් ලේසි එකෙන් download කරන එක ඔයාට website එකකට ගිහින් ඉවරලා setup file එකක් download කරලා install කරනවට වඩා ඔයාට directly Microsoft Store එකෙන් ඔයාගේ computer එකට එකපාර install කරගන්න තියෙනවා. ඔයාට පුළුවන්කම තියෙනවා Microsoft Store එකට ගිහින් ඉවර වෙලා මේක download කරගන්න. ඒ වගේම ඔයාලට Krita website එකට ගියොත් එයාලගේ ඔක්කොම details බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම එයාලා මේකේ සඳහන් කරලා තියෙනවා මේකෙන් ඔයාලට ගන්න පුළුවන් ඔයාලට available වෙන operating system ඒ විදිහට ඔයාලට Windows, Linux හා Mac OS කියන OS තුනටම මේක ඔයාලට use කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතන ඔයාගේ වෙබ්සයිට් එකේ උඩ තියෙන download කියන බටන් එක ක්ලික් කරලා ඉවර වෙලා මේකේ setup එක download කරගන්න. ඒ වගේම මේක ඔයාලට Photoshop use කරනවට වඩා ගොඩක් සරලයි. ඉතින්
මම සාමාන්‍යයෙන් මගේ thumbnails ඉස්සර edit කරන්න Krita use කරා. ඉතින් එතකොට Photoshop එකට වඩා ගොඩක් සරලයි tools එහෙම. Uçuyor yıldızlara müptezel bayan Armanı, hava nerede çarşafım Gördüğüm bu paketler benim dermanım Hoppa yavaş පාට ගොඩක් කම්පයා කරොත් Photoshop එකත් එක්ක ගොඩක් සරල විදිහට මේ Krita එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් සමහර animations build කරන්නත් මේ Krita කියන software එක භාවිතා කරගැනීමේ ඔයාට හැකියාව තියෙනවා. ඉතින් animations build කිරීමට වඩා photos edit කිරීමට ඔයාට මේ Krita කියන application එක ගොඩාක් useful වෙයි. හරි ඊළඟට කතා කරමු paintnet කියන application එක ගැන. ඉතින් paintnet කියන්නේ ඔයාගේ photos ටික directly හොඳට professional විදිහට edit කරන්න තියෙන application එකක්. ඇත්තටම මේක ගොඩක් simple application එකක් වගේ පේන්නේ. හැබැයි ඔයාට මේ application එක ඇතුලේ professional tools බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට දැන් මේ application එක download කරගන්න පුළුවන්කම තියෙනවා Microsoft Store එක use කරලා. ඉතින් Microsoft Store එක use කරලා ඔයාලට download කරන්න බැයි නම් ඔයාලට පුළුවන්කම තියෙනවා paint.net කියන website එක follow කරන්න. ඉතින් website එකේ URL එක මම පල්ලෙහා description area එකේ දාලා තියෙනවා. ඉතින් මේ application එක ගැන කතා කරොත් ඔයාලට මේ application එක completely free. Oh, hi. හම්බ වෙන්නේ. ඒ වගේම එයාලා මේකේ දාලා තියෙනවා මේක ගොඩාක් recommend වෙනවා alternative software එකක් විදිහට Adobe Photoshop වලට ඒ වගේම Corel Paint Shop Pro කියන software එකට alternative software එකක් විදිහට මේක use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක use කරන්න පුළුවන් operating system මොනවද ගත්තොත් ඔයාලට Windows operating system එකේ මේක use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා Windows user කෙනෙක් නම් ඔයාට පුළුවන් paintnet application එක download කරලා use කරන්න. ඉතින් සල්ලි වියදම් කිරීමේ අවශ්‍යතාවයක් එන්නේ නැහැ software එකක් වෙනුවෙන්. ඔයාට පුළුවන්කම තියෙනවා මේ application එක use කරලා ඉවරලා ඔයාගේ photos ටික හරියම quickly edit කරගන්න. ඒ වගේම මේගොල්ලෝ මේකේ system requirements දාලා තියෙනවා Windows 11 or Windows 10 කියලා. ඒ කියන්නේ Windows 7, 8, 8.1 කියන OS වල run කරන්න ගියොත් ඔයාට මේක රන් කිරීමේ හැකියාව ලැබෙන්නේ නැහැ. A few moments later. එයාලා දාලා තියෙනවා මේකේ Windows Server 2019, Windows Server 2022 කියන operating system දෙකටත් මේක support කරනවා කියලා. ඉතින් ඔයා වගේ server operation systems use කරන කෙනෙක් නම් ඔයාට පුළුවන්කම තියෙනවා මේක use කරන්න ඔයාගේ editing වලට. හරි ඊළඟට අපි කතා කරමු Inkscape කියන application එක ගැන. ඉතින් මේක ඔයාට Windows වලට Linux වලට වගේම Mac OS එකටත් use කරන්න පුළුවන්. ඇත්තටම මේක Adobe Illustrator එකට alternative විදිහට use කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා logo designing, ඒ වගේම ඔයා වෙනත් මොනවා හරි designing, art creation වගේ ඒවා, ඒ වගේම ඔයා animations අඳිනවා නම් computer එක use කරලා එතකොට ඔයාට Illustrator වගේ එකක් මිලදී ගැනීමට සිද්ධ වෙනවා. හැබැයි ඉතින් මේ Inkscape use කරනවා නම් ඔයාට completely free ඔයාට ඔයාගේ computer එකෙන් ඔයාට අවශ්‍ය කරන designs, photo editing වගේ જાති හරියම ලේසියෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. Inkscape download කරන link එක පල්ලෙහා description එකේ බලන්න ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. Inkscape download කරන link එක description එකේ දාලා තියෙනවා. ඉතින් ඒ විදිහට අද මගේ වීඩියෝ එකෙන් මම කතා කරේ ගොඩක් ලේසියෙන් photos edit කරන්න තියෙන completely free දෙන open source photo editors පහක් ගැන. ඉතින් මේ photo editors use කරලා ඔයාට පුළුවන් කිසිම මුදල් වියදම්වීමකින් තොරව ඔයාගේ photos ටික directly edit කරගන්න. ඉතින් ඔයාට කිසි අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ කිසිම software එකක් මුදල් ගෙවලා purchase කරන්න. ඉතින් එහෙමනම් මං හිතුවා මේ වීඩියෝ එක මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තාම subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්.